සමාජ සංගායනා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්නතුනි, හිරු සමාජ සංගායනා තුළින් අද දිනත් ඔබේ නිවසට උදෑසනින්ම ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ උතුම් ධර්මකාරණාවක් දේශනා කරලා ඔබේ හිත සුවපත් කිරීමට ශ්‍රද්ධාවෙන් ඔප්නම්වා ගැනීමට තමයි අද මේ දේශනාවත් සිද්ධ කරන්නේ. මොකද අපේ හිතේ ශ්‍රද්ධාව කියන එක වර්ධනය වෙන්න ඕනේ. ඒක ආර්ය ධනයක්නේ. සප්තාර්ය ධනෙන් පළවෙනිම ධනය තමයි ශ්‍රද්ධා ධනය. ඒතර මේ ශ්‍රද්ධාව කියන එක ඉස්මතු කරගන්න, දියුණු කරගන්න, වඩා වර්ධනය කරන ඔප්නම්වා ගන්නට ඉතාමත් වැදගත් මේ ධර්ම ශ්‍රවණය කියන කාරණාව. එන උදෑසනින් ඔබ මේ දහම් කාරණාවක් ශ්‍රවණය කරලා ඔබේ හිත චිත්තසංතානෙ හිත පිරිසිදු කර ගැනීමට තමයි මේ මොහොතේ බලාපොරොත්තු. චිත්තං පුනාතීති පුඤ්ඤං කියලා කියනවනේ. චිත්තං පුනාතීති පුඤ්ඤං, ඒ කියන්නේ සිත පිරිසිදු කරන ධර්මයක්. දැන් සමහර වෙලාවට ඔක අර්ථකථනය කරන හිත පිනායමක් කියලා. දැන් පිනායම නෙමෙයි, හිත පිරිසිදු කරන ධර්මයක්. පිනවීමක් තියෙනවා, ඒතර ලෝභ සහගත ස්වභාවයක් තියෙන්නේ. දැන් මෙතන තියෙන්නේ පිරිසිදු කරන ධර්මයක්. එහෙනම් ඔබ මේ ධර්ම ශ්‍රවණය කිරීම තුළින් ඔබේ හිත පාවිත්‍ර භාවයක්, පාරිශුද්ධත්වයකට පත්වීමක් සිද්ධ වෙන්නේ. එතන මේ හිත පාරිශුද්ධ කරන ධර්මයක් තමයි, හිත පිරිසිදු කරන ධර්මයක් තමයි මේ කුසල් අතර ප්‍රධානම කුසල කර්මයක් තමයි මේ දානමය කුසල කර්මය. ඒ මේ පිළිබඳ අපි ටිකක් අද දවසේ මේ සාකච්ඡා කිරීම සිද්ධ කරන්න ඕනේ, දේශනා කිරීම. ඒ හේතුව තමයි වර්තමාන සමාජයේ දැන් මේ වෙසක් අපි පහ වුණා, දැන් පොසොන් කාලේ තමයි දැන් ගත කරන්නේ. එතකොට මිනිස්සු ගොඩාක් මේ දන්සල් දෙනවා. එතකොට මේ දන්සල් දීමේදී කරන ක්‍රමවේදය නිසියාකාරව සිද්ධ වෙනවද? අපි බලාපොරොත්තු වෙන්නේ ධර්මානුකූල පැත්ත. එතකොට ධර්මානුකූල පැත්තේදී එතන කුසලයක් අත්පත් වෙන ක්‍රියාවලියක් සිද්ධ වෙනවද කියන කාරණාවත් එක්ක තමයි මේ පිළිබඳව සාකච්ඡා කරන්නේ. මුලින්ම සඳහන් කරන්න ඕනේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුකූලව මේ දන් දීමේදී බලවත් ආනිසංසයක් ලැබෙන්නේ කාට දුන්නොත්ද කියන කාරණාව. දැන් බුදුරජාණන් වහන්සේගේ දවසක් කොසල් රජුරු අහනවා ප්‍රශ්නයක්, ස්වාමීනි මම කාටද දන් දෙන්න ඕනේ කියලා. එතකොට බුදුහාමුදුරුවෝ පිළිතුරක් දෙනවා, මේ රජතුමනි පැහැදිච්ච කෙනාට දන් දෙන්න කියලා. එතකොට පැහැදිච්ච කෙනාට දන් දුන්නාම පින් සිද්ධ වෙනවද කියලා අහනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ, පැහැදිච්ච පමණින් පින් සිද්ධ වෙන්නේ නෑ. එතකොට පුද්ගලයාගේ චිත්තසංතානය තුළ සීල සමාධි ප්‍රඥා ගොඩනැගෙනවා නම්, එයා කායික සංවර නම්, වාචසික සංවරතාවයෙන් නම්, මානසික සංවරතාවයකින් යුක්ත කෙනෙක් නම්, සීල සංවරයේ දියුණු වෙච්ච කෙනෙක් නම්, අන්න එයාට දුන්නොත් තමයි පින් සිද්ධ වෙන්නේ කියන කාරණා බුදුහාමුදුරු එතන පැහැදිලි කරනවා. එතන මේ පිළිබඳ හොඳ උදාහරණ කතාවක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ වැඩ සිටි කාලේ බුදුරජාණන් වහන්සේ දිව්‍ය ලෝකේ ධර්ම දේශනා සඳහා වැඩම කළා. මේ සඳහන් කරනවා මේ එදා අභිධර්ම දේශනාවට තුසිත දිව්‍ය ලෝකෙට බුදුහාමුදුරු වැඩම කරපු කාරණාව. එතෙන්දි මේ දෙවිවරු දෙන්නෙක් බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ධර්ම ශ්‍රවණය කරන් ඉන්නවා දිව්‍ය ලෝකේ. ඉතින් ඒගොල්ලන්ගේ ආශය බොහොම දීර්ඝයි. ඉතින් සුළු වෙලාවක්, මනුස්ස ලෝකේ විශාල කාල පරාසයක් කියලා දිව්‍ය ලෝකෙට ඉතාම සුළු කාල පරිච්ඡේදයක්. දැන් ওই විනාඩි දැන් බුදුරජාණන් වහන්සේ අභිධර්ම දේශනාව කරන්නට මාස 3ක් ගත වුණා මනුස්ස ලෝකේ අපේ කාලේ. හැබැයි දිව්‍ය ලෝකෙට ඒ කාලේ ගිහින් තියෙන විනාඩි 9ක වගේ කාල පරිච්ඡේදයක්. ඉතින් ඒ වගේ බොහොම ආශ්චර්යමත් සිදුවීමක් මේ බුදුහාමුදුරේ දේශනා කරපු එක. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ඉදිරියේම බණහන්න හිටපු දෙවිවරු දෙන්නෙක් හිටියා. එක දෙවි කෙනෙක් තමයි ඉන්දක, අනෙක් දෙවියන් තමයි අංකුර. මේ ඉන්දකත් අංකුරත් බුදුරජාණන් වහන්සේගේ දේශනාව ආරම්භ කරනකොට ඉදිරියෙන් හිටියා. හැබැයි දේශන අවසන් වෙනකොට ඉන්දක කියන දිව්‍ය රාජයා ඒ ආසන්නයේම හිටියා. අංකුර දිව්‍ය රාජයා බොහොම දුර ඉඳන් තමයි බණහලා දීන්නේ.
සාමාන්‍ය බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරනකොට මහේසාක්‍ය දෙවිවරු තමයි බුදුරජාණන් වහන්සේ ඉදිරියේම ඉන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය මහේසාක්‍ය දෙවිවරු කියන්නේ බොහොම බල සම්පන්න දෙවිවරු. සතරවරන් දෙවිවරු, සක්‍ර දේවේන්ද්‍ර ආදී කොටගෙන මේ මහා බලවත් දෙවිවරු තමයි බුදුරජාණන් වහන්සේ ඉදිරියෙන් බණහන්නේ. එතකොට අල්පේසාක්‍ය දෙවිවරු කියන්නේ ආනුභාව සම්පත්තිය අඩු දෙවිවරු තමයි බොහොම දුර ඉඳන් දේශනාව ශ්‍රවණය කරන්නේ. දැන් අපි හිතමුකෝ අපේ සමාජය තුළ වුණ ප්‍රභූ රැස්වීමක් ගත්තොත් මේක ඉදිරියෙම ඉන්නේ කවුද? බොහෝ දුරට භික්ෂුන් වහන්සේලා වැඩ ඉන්නවා. ඊට පස්සේ ජනාධිපති, අගමැති, ඊට පස්සේ අමාත්‍යවරු, එහෙම එහෙම ගත්තොත් එහෙම සාමාන්‍ය මිනිස්සු තමයි පිටුපස්සෙන් ඉන්නේ. ඉතින් ඒ වගේ මේ ප්‍රභූ කියන පිරිස, ඒ කියන්නේ බලවත් පිරිස. ඉතින් මේක පුණ්‍ය බලයකුත් තියෙනවනේ ඇත්ත තුළ. එවැනි අය ඉදිරියෙන් ඉන්න. ඉතින් මහේසාක්‍ය දෙවරු තමයි ඉදිරියෙන් ඉඳලා තියෙන්නේ. මොකද දැන් අල්පේසාක්‍ය දෙවි කෙනෙක් ඉදිරියේ හිටියත් මහේසාක්‍ය දෙවරු පැමිණෙන්න පිටිපස්සට ඉඩ දෙනවා. ඒක දැන් අපේ සමාජෙත් තියෙනවනේ. සාමාන්‍ය කෙනෙක් ඉස්සරහා හිටියට රැස්වීමක හෝ ස්වභාවක ප්‍රබල කෙනෙක් ආවත් ඉතින් එයාට පිටිපස්සට යන්න වෙනවා. ඒක සාමාන්‍ය මේ මනුලෝවත් ඒ වගේ ස්වභාවයන් තියෙනවා. දිව්‍ය ලෝකෙත් එහෙමයි ඉතින්. දැන් දේශන අවසන් වෙනකොට බැලුවහම ඉන්දක දිව්‍ය රාජා එහෙමම ඉන්න ඉදිරියේම. ඒකෙන් කියවෙනවා ඔහු මහේසාක්‍ය දෙවි කෙනෙක් කියලා. අංගුර දිව්‍ය රාජා බොහෝම දුර ඉඳන් තමයි බණහල් දෙන. ඒ කියන්නේ ඔහු අල්පේසාක්‍ය දෙවි කෙනෙක්. ඉතින් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාව ඉතින් අවසන් කළාට පස්සේ දැන් මේක ඉතාම ධර්මකාරණාවක් මෙතන තියෙනවනේ. මේ පුද්ගල ජීවිතයේ බලවත් කුසලය හා දුබල කුසලය කියන ස්වභාවය, දුබල කුසල් කියලා තියෙනවා, බලවත් කුසල් කියලා තියෙනවා. ඒ ඔක්කොම වෙන් වෙන චෛතසික ධර්මවලින්. දැන් හිතක කුසල් සිතක් උපදිනකොට කුසල ක්‍රියාවක් කරනකොට ඒ උපදින චෛතසික ධර්ම කියන්නේ අපේ හිතේ බලවත් පවත්නා සිතුවිලි. ශ්‍රද්ධාව, වීරිය, එතකොට ප්‍රඥාව, විශේෂයෙන් ප්‍රඥාව. ප්‍රඥා යෙදීම හා නොයෙදීම, ශ්‍රද්ධාව කියන එක බලවත් වීම හා දුබල වීම, ඔය කියන කාරණා තමයි සිතුවිලි වල තියෙන්නේ. ඉතින් සම්පූර්ණ චෛතසික ධර්ම 52ක් තියෙනවා. ඉතින් කුසල චෛතසික තියෙනවා, අකුසල චෛතසික වෙනම තියෙනවා. ඉතින් කුසලයකනයි දෙන්නේ කුසල චෛතසික ධර්ම. සෑම සිතකම දෙන චෛතසික වෙනම තියෙනවා. ඒවට කියන සබ්බචිත්ත සාධාරණ චෛතසික කියලා. කුසල සිත, අකුසල සිත දෙන චෛතසික ධර්ම කියනවා ප්‍රකීර්ණක ධර්ම කියලා එහෙම තියෙනවා. එතන මේ කුසල් සිතක බලවත් භාවය තමයි මෙතන පැහැදිලි කරන්නේ. බුදුරජාණන් වහන්සේ අහනවා මේ ඉන්දක දිව්‍ය රාජයාගෙන් ඉදිරියේම හිටපු දෙවියෝනේ. ඔහුගෙන් අහනවා ඔබ මොන වගේ පිනක් කළද මහේසාක්‍ය දිව්‍ය සම්පත්තියක් ලැබුවේ කියලා. බුදුරජාණන් වහන්සේ දන්නවා ඔහු මහේසාක්‍ය දිවි කෙනෙක් කියලා. ඉන්දක දිව්‍ය රාජයා කියනවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මම පෙර භවයේ දුගියෙක්. ඒ කියන්නේ සිංගම්මන් යදපු කෙනෙක්. යාචකෙක් වගේ කෙනෙක්. ඒ අනුන්ගෙන් තමයි යැපුණේ. එතකොට මම එදා අන් අයගෙන් යැපෙමින් සිඟමන් යදිමින් ඉන්න වෙලාවේ මට ආහාරයක් ලැබෙනවා. ඉතාමත් හොඳ ආහාරයක්. ඒ ආහාර ලැබිච්ච මොහොතේම අනුරුද්ධ මහරහතන් වහන්සේ පිණ්ඩපාත වැඩම කළා. ඒ කියන්නේ මේ ශාසනයේ හිටපු දිවස්ලාභී වික්ෂුන් වහන්සේලා අතර අගතන්තුර ලැබවෝ. ඉතාමත් බලවත් රහතන් වහන්සේ නමක් තමයි අනුරුද්ධ මහරහතන් වහන්සේ කියන්නේ. අනුරුද්ධ මහරහතන් වහන්සේ පිණ්ඩපාතේ වඩිනකොට මට හිතුණා බුදුරජාණන් වහන්සේ මේ මට මේ ලැබිච්ච දානෙ මං මේ ආහාරේ මං දානයක් හැටියට පූජා කරනවා කියලා. බලන්න ඒක බලවත් කුසල් සිතක්. දැන් අපේ අභිධර්මයේ උනත් විග්‍රහ කරන්නේ පළවෙනිම බලවත්ම අටමහා කුසල් සිත්වල ප්‍රබලම කුසල් සිත මොකද්ද? සෝමනස්ස සහගත ඥාන සම්පූර්ණ අසංකාරික කුසල සිත. සෝමනස්ස කියන්නේ සතුටු සිත. ඥාන සම්පූර්ණ කියන්නේ කර්මයේ විශ්වාසයෙන් ප්‍රඥාවන්ත ස්වභාවය. ඒ කියන්නේ ඒ පිළිබඳ අවබෝධය. ඒ කරන කුසලයේ පිළිබඳ හොඳ අවබෝධය, කර්මයේ විශ්වාස කරගෙන නුවණින් බුද්ධියෙන් විමසීම. සෝමනස්සාගත ඥාන සම්පූර්ණ. අසංකාරය කියන්නේ තමන්ට මෙහිතිච්ච. ආයි කවුරුත් කියවුවා නිසා නෙමෙයි. තමන්ට මෙහිතිච්ච. මේක හිම බලවත් කුසල් සිතක්. ඒ කියන්නේ තමන්ට ලැබිච්ච ආහාරය තව කෙනෙකුට දෙනවා කියන එක සාමාන්‍යයෙන් අපි ඉතුරු වෙලා තව කෙනෙකුට දෙන දෙයක් වගේ නෙමෙයි. කාලබිල ඉතුරු වෙච්ච දෙයක් තව කෙනෙකුට දෙනවයි කියන එකයි, තමන්ට කෑමට තියෙන එකක් තව කෙනෙකුට දෙනවයි කියන එකයි අතර සිතුවිලි දාමේ බොහොම වෙනස්. ඒක ප්‍රබලත්වයක් තියෙන අර තමන්ට ලැබිච්ච එක එතන අතහැරීම තියෙනවනේ. දැන් අපේ බොහෝ පුද්ගල ජීවිතවල අපි අතහැරීම කියන එක බොහොම අඩුයි. අතහැරීම කියන එක බලවත් ස්වභාවයක් නෑ බොහෝ දෙනෙක් තුළ.
නමුත් අපේ දන් දෙන අය ඉන්නව එහෙම අපි අවතක්සේරු කරන මේ බොහෝ දන් දෙන පිරිස් සමාජය තුළ ඉන්නවා බොහොම බලවත් විදිහට. ඉතින් තමන්ටම හිතිච්ච ස්වභාවය හා ඥාන සම්පත ස්වභාවය හා සෝමනස්ස ස්වභාවය මේක තමයි කුසලයේක බලවත් වෙන හේතු වෙන චෛසික ධර්ම. දැන් මෙතුමාට ඒකන හිතුනේ මේ දුගියට මේ යාචකයාට මේ ඉන්දක කියන මේ දුගියට හිතුනේ මොකද්ද? තමන්ට ලැබිච්ච මේ ආහාරය අනුරුද්ධ මහරහතන් වහන්සේට මම පූජ කරනවා කියලා ඒ සිතුවිල්ල ඇති කරගත්තා. ඒ ඇති කරගෙන මොකද කළේ? තමන්ට ලැබිච්ච ආහාරය අරගෙන ඉතා ඉක්මනින් අර අනුරුද්ධ මහරහතන් වහන්සේ ළඟට ගිහිල්ලා උන්වහන්සේගේ පාත්‍රයට අර ආහාරය පූජා කළා. ඉතාම සතුටින් ඒ කුසලයේ අනුමෝදන් වුණා. ස්වාමිනී මට ලැබිච්ච හිඟමන් ගිහිල්ලා ලැබිච්ච ආහාරය මම අනුරුද්ධ මහරහතන් වහන්සේට පූජා කළා. ඒ පිනෙන් ස්වාමීනී මම මේ මහේසාක්‍ය දිව්‍ය සම්පත් ලැබුවා. ඉතින් මහේසාක්‍ය දිව්‍ය සම්පත් ලැබන්න පුළුවන් කුසලයක්. ඇයි? ඒක ප්‍රඥාව බලවත් වුණානේ. ඒ කියන්නේ කුසලයක බලවත් වෙනෝනේ ප්‍රඥාවන්ත භාවය. සෑම කුසලයකම තියෙන චෛසික ධර්මයක් තමයි ශ්‍රද්ධාව. මේක ඔබ හොඳට අවබෝධ කරගන්න. මම ඊට මේ දේශනාවෙන් අවසානයේ කියන කාරණාවට ඔබට ඒක වැදගත් වෙනවා. ඒ කියන්නේ කුසලයක බලවත්ම සාධකය මොකද්ද? ප්‍රඥාව භාවය. දැන් මේ කුසල් සිත්වලම තියෙන ඥාන සම්පයුත්ත කුසලයක් කියලා නේද මෙතන අපි සඳහන් කළේ. ඥාන විප්‍රයුත්ත කුසල් කියලාත් තියෙනවා. ඒ කියන්නේ ප්‍රඥා යෙදෙන්නේ නැති කුසලුත් තියෙනවා. සමහර අය කර්මයේ විශ්වාස කරන්නේත් නැහැ, අවබෝධයකුත් නැහැ. ඒවට හේතුත් දැන් මම මේ දේශනාවෙම සඳහන් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ ප්‍රඥාව යෙදුන මෙතන. ඇයි? ඒක අවබෝධයෙන්නේ ඔහු පූජා කළේ. විනෝදයක් සඳහා නෙමෙයි, කාගවත් බලපෑමක් නිසාවත් නෙමෙයි. අනුරුද්ධ මහරහතන් වහන්සේගේ යමක් ලබා ගන්න නෙවෙයි. එහෙම අදහස් චේතනාවන් මුකුත් නැහැ. දැන් චේතනාවනි බලවත් වෙනවා කියලා කියන්නේ ඒ චේතනාව කියලා කියන එක තමයි මොකද්ද? චෛසික ධර්මයන්ගේ බලවත් භාවය. චේතනාව බලවත්. දැන් මෙතන කුසල පැත්තෙන් බලවත්. ඒක පූජා කළා. ඒ පූජා කරපු කුසල බලේ මම මහේසාක්‍ය දිව්‍ය සම්පත්තියක් ලැබ බලන්න. දුන්න ප්‍රමාණය නෙමෙයි මහේසාක්‍ය දිව්‍ය සම්පත්තියක් ලබන්න හේතු වෙන්නේ. දැන් හුඟක් මිනිස්සු හිතන්නේ අපි ගොඩාක් දුන්නාම ගොඩක් පින් සිද්ධ වෙනවා කියන එකනේ. ගොඩාක් දුන්නටත් වැඩක් නැහැ. ප්‍රඥාව යෙදුනේ නැත්තම් ඥාන සම්පූර්ණ නැත්තම් කොච්චර දුන්නත් වැඩ නැ මේ කතාව තුළ මේ කාරණාව තියෙනවා. එතකොට මේ දීලා සතුට වුණා. එතකොට ඒ කර්මයේ විශ්වාස භාවයේ හා ප්‍රඥාවන්ත භාවයේ ඉදිච්ච නිසා ඒ කුසලයේ බලවත් ඒක විපාක ශක්තිය ඉතාමත් උසස් ලෙස ඉහළට ගෙනියනවා. ඒ නිසා තමයි මහේසාක දිව සම්පත්තියක් ලබන තැත්තට කාරණා බලපෑවේ. ඒක බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ස්වාමීනි මම මේ විදිහට මේ අතහැරීමක් කළා. ඒ නිසා මම මේ පරිත්‍යාග කළා. මේ පූජාව කාටද? ප්‍රතිග්‍රාහකයාත් බලපානවා දැන් මෙතන. ප්‍රතිග්‍රාහකයාත් බලපානවා කියන්නේ දැන් චේතනාව වගේම ප්‍රතිග්‍රහ කවුද දුන්නේ? කාටද දුන්නේ? සාමාන්‍ය කෙනෙක් මේ මහා නික්ලේශී මහරහතන් වහන්සේ නමකට. රහතන් වහන්සේගේ නමකගේ ගුණය මෙපමණයි කියන්න පුළුවන්කමක් නෑ. සීල, සමාධි, ප්‍රඥා ගුණස්කන්ධය අනන්තයි, අප්‍රමාණයි. සංඝ ගුණ සිහිපත් කරගෙන පූජා කළා. මේ පිණින් තමයි මේ මහේසාක්‍ය දිවි සම්පත්තිය ලැබුවේ. අර ඉන්දක දිව්‍ය රාජයා තමයි දැන් මේ විදිහට මේ බුදුරජාණන් වහන්සේ ඉදිරියේ ඉඳලා මේ බණ අහලා සිත පහදවාගෙන මාර්ගඵල නිවන් අවබෝධය ලබා ගත්තේ. එතකොට මේ අංකුර දිව්‍ය රාජයා දැන් ගොඩක් දුර ඉඳන් තමයි බණ අහලා තියෙන්නේ. අංකුර දිව්‍ය රාජයාගෙන් අහන බුදුරජාණන් වහන්සේ ඔබ මොන වගේ පිනක් කළද මේ අල්පේසාක්‍ය දිව්‍ය සම්පත්තියක් ලැබුවේ කියලා. ඒ කියන්නේ අල්පේසාක්‍ය මේ ආනුභාව සම්පත්තිය අඩුයි. ඔහු කියනවා මෙන්න මේම කතාවක්. ස්වාමිනී මම පෙර භවයේ රජ කෙනෙක්, අංකුර රජතුමා. මම දන් දෙන්න සිල්වත් ගුණවත් අය හෙව්වේ නැහැ. මම දුගී මගී යාචකීන්ට සාමාන්‍ය මිනිස්සුන්ට නිරන්තරයෙන්ම ආහාර පාන දුන්නා. සඳහන් කරන ඒ කතාවේ දොළොස් ගව් අද්දුරට ලිබ්බැඳගෙන දුගී මගී යාචකින දන් දුන්නා. ස්වාමිනී සිල්ලතුන්ට ගුණවතුන්ට කියන ස්වභාවය මම හිතෙන් අත්හැරලා අර අනුකම්පා ස්වභාවයෙන් තමයි මම දුන්න නිසා ඒ මහා බලවත් නොවන නිසා ඒ කුසල බලය ඒ නිසා මට අල්පේසාක දිව සම්පත්තියක් ලැබුණා කියලා. අන්න දැන් ඔබට පැහැදිලි දීමේ වෙනස. මේ කාරණාවෙන් කෙසේ වෙතත් පැහැදිලි කරන්නේ නැහැ සිල්ලතුන්ට ගුණවතුන්ට විතරක්ම දෙන්න කියන කාරණාව. දැන් බුදුහාමුදුරන්ගෙන් අහනවානේ කොසල් රජුට කාටද දන් දෙන්න ඕනේ කියලා. බුදුහාමුදුරු දේශනා කරලා පැහැදිච්ච දැනට දන් දෙන්න කියලා. පැහැදිච්ච දෙන හැමෝටම පින් සිද්ධ වෙනවද? අහුවාම බුදුරජාණන් දේශනා කරන්නේ හැම පින් සිද්ධ වෙන්නේ නැහැ කියලා. දැන් මේක තේරුම් ගන්න ඕනේ. ඒතර මේ අංකුර දිව්‍ය රාජයා
රජ කෙනෙක් කැටීර දුගී මගේ ආචිකෙන දන්දුන එක අනුග්‍රහ බුද්ධින් දීම. ඉන්දක දිවරාජයා සිල්ලතුන්ට ගුණෝතුන්ට වශය විශේෂ අනුද්ධ මහරහතන් වහන්සේ උදසාදීමද ඒ තුරුණුවන්ට අදාළ කාරණක් නිසා එක පූජා බුද්ධිය. තමන්ට වැඩිය සීලයෙන් ගුණෙන් උසස් කෙනෙකුට දෙනවන එක පූජා බුද්ධියට අයිති වෙනවා. අම්ම තාත්තර දුන්නත් ඒක පූජා බුද්ධියට අයිති වෙනවා. දැන් මිනිස්සු කොහොමද හිතන්නේ? මිනිස්සු හිතන අනේ හවලා නැති බැරි කෙනෙක් දුප්පත් කෙනෙක්. දුප්පත් කෙනෙකුට දුන්නාම මේ හාමුදුරන්ට දුන්නට වැඩිය පින් සිද්ධ වෙනවා. මහා සංඝරත්නයට දුන්නට වැඩිය පින් සිද්ධ වෙනවා. අනේ නැති බැරි කෙනෙන්නේ සාංගික දානයක් දුන්නා වගේ තමයි. ඒ නිසා අපි මේ පුද්ගලට ආහාර ටිකක් දෙමු. හාමුදුරන්ට ඕන තරම් හම්බ වෙනවා කියලාත් කියනවනේ. සමහරට කියනවා එහෙම හාමුදුරන්ට ඕන තරම් හම්බ වෙනවා. ඒ නිසා හාමුදුරන්ට දෙන්න අවශ්‍ය නැහැ. අපි මේ දුප්පත් අයට දෙමු කියලා එහෙම කියනවා. අන්න බලන්න ඥාන විප්‍රයුක්තයි ඒක. ඒක ඥාන විප්‍රයුක්තයි. මොකද මේ පුද්ගලයාගේ ප්‍රඥා ඉදිරිය නැහැ ඒ දීමේ. ඒ කියන්නේ පුද්ගලයා ගැන අවබෝධයක් නැහැ. එතර මේ කියන්නේ භික්ෂුන් වහන්සේලා විතරම දෙන්න කියන කාරණා නෙවෙයි නැවතත් මම කියනවා. මේකේ කර්ම ස්වභාවය තේරුම් ගන්න ඕනේ. මොකද පුද්ගලයාගේ දුප්පත්කම මතවත් අසරණකමවත් අහිංසකකමවත් නෙමෙයි පින් සිද්ධ වෙන්නේ. පුද්ගලයාගේ ප්‍රතිග්‍රහකයා දෙන කෙනාගේ සීලාදී ಗುಣධර්ම මත. එයා සිල්වත්ද ගුණවත්ද සිත කය වචනේ තුන්දර සංවර වෙච්ච කෙනෙක්ද? එයා කෙලෙස් ප්‍රහාණය කරපු කෙනෙක්ද? සෝවාන් වෙච්ච කෙනෙකුට සාමාන්‍ය කෙනෙකුට දෙනවට වැඩිය පින් සිද්ධ වෙනවා සෝවාන් වෙච්ච කෙනෙකුට. ඊට වැඩි පින් සිද්ධ වෙනවා සකුරුදාගාමි අනාගාමි අරයත් පසේ බුදු ලෞතරා බුදුරජාණන්. එහෙම එහෙමනේ ආනිසංස ලැබෙන්නේ. එනේ පුද්ගලයා ප්‍රතිග්‍රහකයා දානි ලබන කෙනා අපි යම් දෙන කෙනා ඔහුගේ තියෙන ගුණවත් භාවයේ මත තමයි ආනිසංස ලැබෙන්නේ. නැතුව දුප්පත්කම මත නෙමෙයි. හැබැයි දුප්පත් අයට දිය යුතුයි. එතකොට දැන් අද අපි යම් සිවිදියේ අසරණ වෙච්ච වීමක් තියෙන කෙනෙකුට දුන්නාම ඒකත් පින් සිද්ධ වෙන්නේ නැත්තේ නේ. ඒක පින් සිද්ධ. ඒකට තමයි අනුග්‍රහ බුද්ධිය කියලා කියන්නේ. ඒක තමයි අනුකම්පා සහගත දෙනවයි කියලා කියන්නේ. දැන් අද වර්තමානයේ අපි දැක්ක පහුගිය දවස් ටිකේ විශාල ගම් අතුර ගලලා මිනිස්සු අසරණ වුණා. අන්න ඒ මිනිස්සුන්ට යමක් දෙන එක වටිනවා. පින් සිද්ධ වෙනවා ඒක. ඒක අර මහා සංඝරත්නයට දෙනව තරම් පින් සිද්ධ නොවුණත් අපි අනුග්‍රහ බුද්ධියෙන් කරන්නේ කරුණාවෙන් ඒක දෙන්නේ. යම් කෙනෙක් දුකටපත් වෙලා ඉන්නකොට ඒකේ ඒ දුකටපත් වෙච්ච ස්වභාවය ගැන අනුකම්පාවක් ඇති කරගෙන ඒ කරුණා ස්වභාවයක් ඇති කරගත්තා. අපේ හිතේ කරුණාවන්ත භාවයක් ඇති කරගත්තා. අපිට ඒ පුද්ගල පිළිබඳ අනුකම්පා සහගත ස්වභාවයක් ඇති වුණා. ඒ නිසා තමයි අනුකම්පා බුද්ධිය කියලා කියන්නේ. එතකොට ඒක දෙන එක පින් සිද්ධ වෙනවා. එතකොට දැන් අද දන්සල් දෙන ක්‍රමවේදය. අනේ ඒක තමයි දැන් විශේෂයෙන් විස්මතු කරන්න ඕනේ. දැන් මිනිස්සු දැන් පහුගිය කාලෙත් අපි දැක්කා වෙසක් පොහොය නිමිත්තෙන් විශාල දන්සල් දුන්නා. ඇයි මේ මිනිස්සු දන්සල් දෙන්නේ? අන්න ඒක කල්පනා කරන්න ඕනේ. මේ දන්සල් දෙන ක්‍රමවේදේ හරියද? මේ දෙන දේෙන් පින් සිද්ධ වෙනවද කියන කාරණාව තමයි දැන් මෙතෙන්දි මම සාකච්ඡාවට ගන්නේ. අන්න පින්නතුනේ හුඟක් බහුතරයක් අද සමාජයේ මිනිස්සු මේ දන්සල පවත්න්නේ පින්තකා නෙමෙයි විනෝදාස්වාදයේ පිණිස. අන්න මේ කාරණා මම හැමෝටම එහෙම කියන්නේ නැහැ. පින්තකා දෙන අයත් ඉන්නවා. හැබැයි වැඩියමක් මිනිස්සු දෙන්නේ මොකද? විනෝදයක් ලබන්න. කට්ටිය එකතු වෙලා බොහෝසෙන් සින්දුවක් එහෙම දාගෙන නටාගෙන ගයාගෙන පිරිසත් එක්ක අල්ලාප සල්ලාප යෙදිමින් විනෝදයක් ලබන්න තමයි මේක කරන්නේ. ඒ කියන්නේ වියදම් කළේ මොකටද? කුසලයක් අරමුණු කරලා නෙමෙයි විනෝදයක් ලබන්න. ඒතර විනෝදයක් අන්න බලන්න පිනවීමක් එතන කරන්නේ. හිත පිනවීමක්. ඒ පිනවෙන්නේ මොන සිතින්ද? ලෝභ මූලික සිතින්. ධර්මානුකූල පරමාර්ථ ධර්මයෙන් ගත්තොත් එහෙම අපේ අභිධර්ම දේශනාවට අනුව ඒ පිනවීම තුළ තියෙන සතුට තුළ තියෙන මිනිසු තුළ මොකද්ද? මේ කුසල් සහගත සතුටක් නෙමෙයි ලෝභ මූලික සතුටක්. ඉන්ද්‍රයන් පිනවීම, පංචකාම සම්පත්තිය. ඒකේ ඇස පිනවන්න, කන පිනවන්න, නාසය පින දිව පිනවන්න කියන මෙන්න මේ සතුට ලබන්න, ආස්වාදේ ලබන්න, විනෝදේ පිණිස තමයි මේ දීම කරන්නේ. බලන්න ඔයගොල්ලෝ හුඟක් වෙලා දන් දුන්නේ අපි මොකටද කියලා හිතන්නකෝ. පින් සිද්ධ කරගන්නම කියන අදහසට වැඩිය තියෙන විනෝදාස්වාදයක් ලබන්න. දැන් අපි දන්නවා දැන් දන්සල් දීමේදී අතීතයේ දන්සල් දුන්නේ මොකටද? අතීතයේ මිනිස්සු වට වන්දනාවේ ගියා. ගොඩක් ඔය අනුරාධපුර ප්‍රදේශයේ අටමස්ථාන ආදී වන්දනා කරන, තවත් පූජන ස්ථාන වන්දනා කරගෙන දිනකන වන්දනා යන මිනිස්සුන්ට ඉතින් ඒ ඇත්තන් ආහාර පාන පත්‍ර පහසුකම් වල අඩුපාඩුකම් තියෙන නිසා ඒ ඇත්තන්ට ඒ ආහාර පානලි සංග්‍රහ කළ අතීතයේ මිනිස්සු. ඒක දැන් ක්‍රමක්‍රමයෙන් ගමට ඇවිල්ලා තියෙනවා. ගමේම මිනිස්සුන්ගේ මුදල් එකතු කරගෙන ගමේ මිනිස්සුන්ටම ආහාර දීම දන්සල කියලා අද කියනවා. ඒකේ මහා ලොකු අර්ථාන්විත භාවයක් නැහැ. මොකද දුප්පත්කමක් පිළිබඳ අසරණ භාවයක් ඇති කියනකොට දීමක් වගේ නෙමෙයි ඒක.
බොහෝසයෙන් තියෙන මිනිස්සු යමක්කමක් කරන්න පුළුවන් මිනිස්සු ආහාරපානවලින් අහේනියක් තියෙන මිනිස්සු එහෙම නෙමෙයි මේ ඇවිල්ලා ආහාරපාන ගන්නෙ. දෙන්නෙත් එහෙම අයට නෙමෙයි. දැන් අපි දැක්ක පහුගිය දවස්වල දැන් ගං අතුරු ආධාර දෙනකොට කියලා තියෙනවා පොසොන් වලට දෙන්න තියෙන දන්සල් දැන් මේ වෙලාවේ දෙන්න දුප්පත් මිනිස්සුන්ට විශේෂයෙන් ගං අතුරෙන් අවතැන් වූවන්ට දෙන්න. නම කවුරුක් එහෙම වැඩි දෙන්න උනන්දුන්නේ නැහනේ. දැන් බලන්නකෝ පොසොන් එකට දෙන දන්සල් තොගේ කොහොමද කියලා. ඒ මොකද එහෙම දෙන්නේ? එතකොට අර එහෙම දුන්නාම මිනිස්සුන්ට විනෝදාස්වාදයක් ලබන්න බෑනේ. හැබැයි මේ විදිහට දන්සලක් දෙනවයි කියලා දෙනකොට පොහේ දවසට හෝ ඊට පහෝදා හෝ ඒ ආශ්‍රිතව එතන මිනිස්සුන්ට විනෝදයක් තියෙනවා. ඒ විනෝදේ ලබන්න පුළුවන්කමක් නෑ අර එහෙම දුන්නොත්. එතකොට පැහැදිලි නේද මිනිස්සු මේ දන්සල් දීම තුළ තියෙන්නේ විනෝදාස්වාදයක් ලැබීමක් කියන කාරණාව. ඉතින් මේක සමහරට විවේචනය කරන්න පුළුවන්. නමුත් මම කාරණා පැහැදිලි කරන්නේ කිසි කෙනෙක් එක්ක අමනාපකින් තරහකින්වත් නෙමෙයි, දේශසහගතවත් නෙමෙයි, දෙන්න එපායි කියන අදහසෙනුත් නෙමෙයි, ධර්මානුකූලවද හිතේ හටගන්නා වූ සිතුවිල්ලනේ කුසලයේ කියලා කියන්නේ. සිතුවිල්ලනේ අකුසලයේ කියලා කියන්නේ. මේ කුසලයේ අකුසලයේ තීරණය කරන්නේ සිත තුළනේ. ඒතර දෙන දේ අනුව නෙමෙයිනේ. බෙලිමල් කෝප්පයක් දුන්නද, මහා බද්දන්සලක් දුන්නද, ඒ දෙන එකේදී ඇතිවෙන චේතනාවනේ කුසලයේ කියලා කියන්නේ. ඒතර දුන්නේ මොන අරමුණෙන්ද? පින් තකාද? මිනිස්සුන්ට ආහාර වේලක් දුන්නා පින් සිද්ධ වෙනවා. ඒක වැරද්දක් නැහැ. හැබැයි දීමේදී මිනිස්සු තුළ චේතනා මොකද්ද හිතේ හටගන්නේ කියන ස්වභාවයත් එක තමයි මේ කාරණා පැහැදිලි. ඉතින් ඉදින් මා සඳහන් කරන්නේ මේ හුදු විනෝදාස්වාදයේ පිණිස විනෝදයේ පිණිස යමක් යම් කෙනෙක් ඒ වගේ දේවල් කරනවා නම් ඒ බලවත් කුසල් බවට පත් වෙන්නේ නැහැ. ප්‍රතිග්‍රහකගේ අසරණ දුප්පත් නැති බැරි කෙනෙක් නම් ඒ පුද්ගලයාගේ හිත සැදෙන්න සතුටක් ලබන පුද්ගලයාට යම් සින් නැති බැරිකම නිසා යමක් දෙනවා නොවන වෙනුවට බොහෝසේ යමක්කමක් තියෙන මිනිස්සුන්ට දීම අර්ථාන්විතද කියන කාරණා අපි තේරුම් ගත යුතු කාරණාව. එසා නුවණ හා බුද්ධියෙන් තමයි දන් දෙන්න ඕනේ. දැන් බලන්න ඉන්දක දිව්‍ය රාජයා මහේසාක දිව්‍ය සම්පත්තිය ලැබුවෙත්, අංකුර දිව්‍ය රාජයා අල්පේසාක දිව්‍ය සම්පත්තිය ලැබුවෙත් චේතනාව මත හා ප්‍රතිග්‍රහක සම්පත්තිය මත. කාටද දුන්නේ? ඒ මොහොත ඇතිවෙච්ච චේතනාවන් මොනවද? එනිසා මේ දානයක ආනිසංස ලබන ප්‍රධාන වශයෙන් ප්‍රතිග්‍රහකයා බලපානවා, දෙන පුද්ගලයා බලපානවා. ඒකෙන් කියන්නේ දුප්පත් නැති බැර දෙන්න එපා, මහා සංඝරත්නයට විතරක්ම දෙන්න කියන කාරණාවක් කියන්නේ නෑ. කර්මයේ අවබෝධයක් ඇති කරගෙන මහා සංඝරත්නයක් දන් දෙනවා වගේම දුප්පත් නැති බැරියටත් දන් දෙන්න ඕන. හැබැයි දීමේදී අර්ථාන්විත දීමක් විය යුතුයි. ඒක විනෝදයක් ලබන්න යමක් දෙනවා නම් ඒක බලවත් ආනිසංසයක් නෑ. කර්මයේ කර්මඵල විශ්වාසයක් නැත්නම් ඒ ආනිසංස නෑ. ඥාන විප්‍රයුත්ත භාවයක් යෙදුනොත් ඒ ආනිසංස භාවයක් නෑ. හැම කුසල්සිතකම ශ්‍රද්ධාව තියෙනවා. කෙනෙක්ට යමක් දෙන ශ්‍රද්ධාසිතක් පහළ වෙනවා. මෙතන සඳහන් කළේ කුසල්සිතක් වෙන්න පුළුවන්. හැබැයි කුසල්සිත දුබලද ප්‍රබලද කියන සාධකය තමයි මම මෙතන දේශනාව තුළ ඉස්මතු කරන්න බලාපොරොත්තු වුනේ. ඉතින් මේ කාරණා හොඳට අවබෝධ කරගන්නට අපි යමක් දෙනවා නම් යමෙකුට අර්ථාන්විතව දෙන්න, ඒ පුද්ගලයාට ලබන කෙනාටත් ප්‍රයෝජනයක් වෙන්න දෙන්න. දැන් මේ පහුගිය කාලවකවානුව තුළ මිනිස්සු අවතන් වුණා බොහෝසේ මේ ගං අතුර නිසා. ඒතර ඒ ඇත්තෙකුට ඇඳුමක් පැළඳුමක් ලබා දෙන එක, ළමයෙකුට පොත්පත් ටිකක් ලබා දෙන එක, ඒ වගේ ආහාර පාන ටිකක් ලබා දෙන එක ඉතාමත් වටිනා ක්‍රියාවලියක්. ඒක අනුකම්පාසහගත අපි සමාජය තුළ කළ යුතුයි. මොකද අපේ සිංහල බෞද්ධ සංස්කෘතිය තුළ මේ දීම පරිත්‍යාගය කියන එක හොඳට ගොඩනැගිලා තියෙනවා. මොකද අපේ ලංකාවේ මිනිස්සු තරම් බෞද්ධයෝ තරම් පරිත්‍යාගශීලී මිනිසුන් අපි දකින්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ භික්ෂුන් වහන්සේලා පවා මේ ශාසනය තුළ මේ ශාසනික කටයුතු කරගෙන යන්නේ සදැහැති දායකයන් සිව්පස්යෙන් උපස්ථාන කරන නිසා. ඉතින් ඒ කාරණාව අවබෝධ කරගෙන පොසොන් කාලය තුලත් අර්ථාන්විතව පොසොන් ඇසල වගේ කාලවල වුණත් අර්ථාන්විතව දන්සල කියන එක පවත්වාගෙන යාම සඳහා අපි හැම කෙනෙක්ම උත්සාහවන්ත වෙන්න ඕනේ. ආනිසංස ලැබෙන විදිහටත් ප්‍රතිග්‍රහකයාට පිහිටක් ලැබෙන විදිහටත් ඒ දීම පරිත්‍යාග සිද්ධ කරන්න කියන කාරණා සිහිපත් කරමින් අද දවසේ ඔබ ඉතාම සදැහැසිතින් මේ ධර්ම ශ්‍රවණය කරගත්තා. ඒ දාන ආනිසංස පිළිබඳ ශ්‍රවණය කිරීමෙන් ජනිත කරගත් කුසල ශක්තිය උතුම් අමහා මහ නිර්වාණ අවබෝධය පිණිසම හේතු වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරගෙන මේ රැස් කරගත් වටිනා උදාරතර පින හිරු මාද ජාලේ සභාපතිතුමා එතුමා ඇතුළු සියලු කාර්ය මණ්ඩලයට
ලක්වාසී ලෝවාසී සිල් දෙනාටමත් මේ පින් අත්පත්තේවා. බුද්ධාදී රත්නත්තරය අනන්ත ගුණානු භාබලය යහපතක් සෙතක් සාන්තියක්ම වේවා. උතුන් ධර්මාබෝධීම ලැබේවා කියන කාරණාව සිහිපත් කරමින් ප්‍රාර්ථනා කරමින් දෙවියන්ටත් පින් දෙමු. ආකාසට්ඨාච බුම්මට්ටා දේවානාගා මහිද්දිිකා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන්රක්කන්තු ලෝක සාසනං. ආකාසට්ඨාච බුම්මට්ටා දේවානාගා මහිද්දිිකා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරන්රක්කන්තු දේශනම්. ආකාසට්ඨාච බුම්මට්ටා දේවානාගා මහිද්දිිකා පුඤ්ඤන්තං අනමෝදිත්වා චිරං රක්කන්තු සාවකංති. තෙරුවන් සරණයි. සමාජ සංගායනා.